ආයුබෝවන් Fine and Tasty YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. කේක් කලාවට සම්බන්ධ ඔයාලට මම අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. කේක් එකක් ඩෙකොරේට් කරද්දී අපිට මූලිකවම අවශ්‍ය වෙන අයිසින් එක තමයි බටර් අයිසින් එක. ඉතින් මේ බටර් අයිසින් එකට අපි බොහෝ දුරට යොදාගන්නේ බටර්. අද අපි බලමු කොහොමද ෆැට් ස්ප්‍රෙඩ් එකකින් මේ වගේ රසවත් අයිසින් එකක් හදාගන්නේ කියලා. ගොඩක් අයට ෆැට් ස්ප්‍රෙඩ් කියන වචනේ නුහුරු වුණාට මේ ෆැට් ස්ප්‍රෙඩ් එකේ බ්‍රෑන්ඩ් වල නම් කිව්වොත් නම් ගොඩක්ම හුරුයි. ගොඩක් දුරට බටර් කේක් කියලා හදනකොට අපි බොහෝ වෙලාවට යොදාගන්නේ මේ ෆැට් ස්ප්‍රෙඩ් කියන මාගරින් එක. ඇත්තෙන්ම කියනවා නම් ඒක මාගරින් එකේ වර්ගයක්. නියම මාගරින් එක නෙවෙයි මාගරින් වල එන එක ප්‍රභේදයක්. බටර් යොදලා හදන අයිසින් එක තමයි අපි සාමාන්‍යයෙන් බටර් අයිසින් විදිහට රසවත්ව හදාගන්නේ. බටර් කියන්නේ ලෝකෙම පිළිගත් සූප ශාස්ත්‍ර පෙම්වතිය කියලා තමයි බොහෝ අය කියන්නේ. මොකද ඒ තරම්ම බටර් සූප ශාස්ත්‍ර කලාවට සමීපයි. බටර් කියන්නේ සත්වමය ආහාරයක්. දියර කිරි වල වඩාත්ම සාන්ද්‍රික ආකාරය තමයි බටර් කියන්නේ. බටර් කිලෝ එකක් හදන්න සම්පූර්ණ කිරි ලීටර් 20ක් විතර අවශ්‍ය වෙනවා. බටර් වලට ආදේශකයක් විදිහට තමයි සත්වමේද වලින් හදපු මාගරින් එකතු වුනේ. බටර් සමග ඇති වෙච්ච සෞඛ්‍යමය ගැටලුත් සමග මේ මාගරින් සූප ශාස්ත්‍ර කලාවට එකතු වුණා. නමුත් දැන් මාගරින් සත්වමේද වලින් නෙවෙයි මේ හදන්නේ. බොහෝ දුරට එළවලු තෙල් වලින් පමණක් නිපදවීමට මේ මාගරින් පෙළඹිලා තියෙනවා. ඊට පස්සේ තමයි මේ ෆැට් ස්ප්‍රෙඩ් එක එන්නේ. ෆැට් ස්ප්‍රෙඩ් එක තමයි අපි ගොඩක් වෙලාවට මාගරින් කියලා පාවිච්චි කරන්නේ. ඔයාලා බලන්න ඔයාලගේ නිවසේ තියෙන බටර් හෝ මාගරින් එක අතට අරගෙන ඒවා නියම බටර්ද මාගරින්ද ෆැට් ස්ප්‍රෙඩ්ද කියලා. ඒවා ගහලා තියෙනවා බටර් නම් බටර්, මාගරින් නම් මාගරින්, ෆැට් ස්ප්‍රෙඩ් නම් ෆැට් ස්ප්‍රෙඩ් කියලා. අපි බොහෝ වෙලාවට බටර් කියලා ගේන්නේ බටර්ම නෙමෙයි. ඒ නිසා ඔයාලා මිලදී ගන්නකොට බලන්න මේක මොකද්ද බටර්ද මාගරින්ද ෆැට් ස්ප්‍රෙඩ්ද කියලා. බොහෝ දුරට අපි මාගරින් කියලා ගන්නේ ෆැට් ස්ප්‍රෙඩ් එක. ෆැට් ස්ප්‍රෙඩ් එක පාන් වල තැවරිලා කටේ දිය වෙලා යන විදිහට සකස් වෙච්ච මෘදු මාගරින් වර්ගයක් තමයි ෆැට් ස්ප්‍රෙඩ් කියන්නේ. ඒ වගේම මාගරින් වගේ රසයකුත් තියෙනවා. නමුත් මාගරින් නෙවෙයි. කේක් හදන්න අපි ගොඩක් වෙලාවට ගන්නේ මේ කියන ෆැට් ස්ප්‍රෙඩ් එක තමයි. ඇස්ට්‍රා සහ මෙඩෝලි ෆැට් ස්ප්‍රෙඩ් ගණයට අයිති වෙන්නේ. මාගරින් සහ ෆැට් ස්ප්‍රෙඩ් දෙකම එළවලු මේද වලින් තමයි හදන්නේ. නමුත් සංයුතිය පොඩි වෙනසක් තියෙනවා. මේ බටර් මාගරින් ෆැට් ස්ප්‍රෙඩ් ගැන මම තවත් වැඩිපුර කතා කරන්න තවත් ඉදිරි වීඩියෝවකදී. ඉතින් මම මේ අද ෆැට් ස්ප්‍රෙඩ් අයිසින් එක හදන්න කලින් කෙටි හැඳින්වීමක් තමයි කළේ. ඉතින් අපි අද හදමු ෆැට් ස්ප්‍රෙඩ් එකකින් රසවත් නිවැරදි අයිසින් එකක්. මේ සඳහා අපිට අවශ්‍ය වෙන අමුද්‍රව්‍ය මම වීඩියෝවේ සඳහන් කරලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ අමුද්‍රව්‍ය ප්‍රමාණ වලටම අරගෙන රසවත් ෆැට් ස්ප්‍රෙඩ් අයිසින් එකක් හදා ගන්න. ඒ වගේම මෙහිදී මම මේ අයිසින් එක රසවත් කරගන්න පිටිකිරි එකතු කරගන්නවා. ඔයාලට ෆ්‍රෙෂ් මිල්ක් උනත් යොදා ගන්න පුළුවන්. නමුත් පිටිකිරි වගේ උකු කිරි එකක් ගත්තාම අයිසින් එක තවත් රසවත් කරගන්න පුළුවන්. ඒක හදා ගන්නකොට ඔයාලා හදා ගන්න ඕනේ පිටිකිරි මේස හැඳි දෙකකට වතුර කලවම් කරලා. දැන් අපි අපේ අයිසින් එක හදන්න පටන් ගමු. මුලින්ම අපේ මාගරින් එක අපි පීට් කරගන්න ඕනේ ශීතකරණයෙන් එළියට අරගෙන විනාඩි 20කට පස්සේ. තරමක් තද ගතියෙන් තියදී තමයි මාගරින් ටික අපි යොදාගන්නේ. මේ විදිහට මාගරින් ටික බීට් කරලා අපි අයිසින් එකවර නැතුව ටික ටික එකතු කරගන්න ඕනේ. අයිසින් දාලා බීට් කරන්න කලින් අපි ටිකක් මෙහෙම කලවම් කරගන්න ඕනේ. නැත්නම් බීට් කරද්දී අයිසින් ඉවතට විසිරීලා යන්න පුළුවන්. ඒ නිසා අයිසින් දාලා බීට් කරන කලින් මේ වගේ ටිකක් කලවම් කරලා බීට් කරන්න ගන්න. ඒ වගේම බීටර් ස්පීඩ් එක එකට දාලා බීට් කරන්න ලෝ ස්පීඩ් එකෙන්. මේ විදිහට අයිසින් ටික ටික දාලා බීට් කරගන්න. අයිසින් එකක නිවැරදි පදම මම මේට කලින් ඉදිරිපත් කළ බටර් අයිසින් වීඩියෝ එකේ වගේම චොක්ලට් අයිසින් වීඩියෝ වල සඳහන් කරලා තියෙනවා. ඔයාලට ඒ වීඩියෝත් බලන්න පුළුවන් channel එකට ගියාම. කමෙන්ට් වල ඇඩ් කරන්නම් මම ඒ වීඩියෝ වල links. ඔයාලට බලා ගන්න පුළුවන් බටර් වලින් කොහොමද නිවැරදිව අයිසින් එකක් හදාගන්නේ කියලා. අනිත් කාරණාව තමයි අයිසින් වල ප්‍රමාණ වෙනස් වෙනවා කාලගුණික වෙනස් වීම මත. දැඩි රස්නේ කාලයක් නම් අයිසින් ප්‍රමාණ ටිකක් වැඩිපුර යොදා ගන්න වෙනවා වගේම ශීත කාලගුණයක් නම් අයිසින් අපිට වැඩිපුර අවශ්‍ය වෙන්නේ නැහැ.
හරි. මේ තියෙන්නේ අපේ අයිසින් එකේ අයිසින් sugar භාගයක් එකතු කළාට පස්සේ තියෙන අයිසින් පදම. මෙන්න මේ පදමේදී තමයි අපි කේක් එකක් සෑන්ඩ්විච් කරගන්න යොදාගන්නේ වගේම ෆොන්ඩන්ට් එකකින් කවර් කරගන්න කලින් හරි බටර් අයිසින් ආලේප කරනකොට යොදා ගන්න අයිසින් පදම. ගොඩක් අයට තියෙන ගැටලුවක් තමයි කේක් එකක බටර් අයිසින් ආලේප කරනකොට කේක් එකේ කුඩු කැඩිලා අයිසින් එකත් එක්ක එනවා කියන එක. එහෙම නොවි අපිට හරියට කේක් එකට අයිසින් ආලේප කරගන්න පුළුවන් මේ වගේ අයිසින් එක තරමක් දියාරුවෙන් තියෙනකොට. ඒ නිසා අපිට පළවෙනි කෝඩ් එක ආලේප කරනකොට මේ වගේ පදමකින් තමයි ආලේප කරගන්න ඕනේ. එතකොට අපිට කේක් කුඩු ඇලෙන්නේ නැතුව කේක් එක මනාව නිමා කරගන්න පුළුවන්. ඊට පස්සේ පුළුවන් අපිට අපේ හරි අයිසින් පදම දාලා නැවතත් කවර් කරගන්න අපේ කේක් එක. මේ තියෙන අයිසින් පදම අයිසින් sugar භාගයක් එකතු කරපු පදම. ඒ කියන්නේ අයිසින් sugar ග්‍රෑම් 350ක් තමයි මෙතන එකතු කරලා තියෙන්නේ. කේක් කුඩු එකතු නොවන විදිහට කේක් එකක් ආවරණය කරගන්න අපිට මේ අයිසින් පදම ඉතාමත් සුදුසුයි. අපි කේක් එකක අයිසින් වලින් බෝඩර්ස් කරනවා නම් අයිසින් මල් හදනවා නම් ඒ වගේම අයිසින් ඩෙකොරේෂන් වලට හදද්දි තමයි සියලුම අයිසින් ප්‍රමාණයට එකතු කරලා නිවැරදි පදම හදාගන්නේ. කියන්නේ ග්‍රෑම් 700ම අපි එකතු කරන්න ඕනේ. ඒ වගේ අයිසින් එකක් හදාගන්න නම් තරමක් ඝන තත්ත්වයේ අයිසින් එකක් තමයි අපි බටර් අයිසින් ඩෙකොරේෂන් වලට යොදා ගන්න ඕනේ. ඉතින් අපි ඊතුරු අයිසින් ටික ටික දාලා අයිසින් එක නිවැරදිව හදාගමු. ගොඩක් අය ඉල්ලීමක් තිබුණා බටර් නැතුව කොහොමද මේ වගේ ෆැට් ස්ප්‍රෙඩ් එකකින් අයිසින් එකක් හදාගන්න කියලා. ඉතින් ඒ ඉල්ලීම ආදරෙන් බාරගෙන අද මම මේ රෙසිපි එක ඔයාලට අරන් එන්නේ. ඉතින් මම මේ වෙලාවේ ඔයාලා හැමෝටම ස්තුතියි කියනවා ඔයාලගේ ආදරණීය කමෙන්ට් වලට වගේම ඔයාලගේ තියෙන උනන්දුවට. අයිසින් ටික මේ විදිහට ටික ටික දදා නැවතත් බීට් කරන්න පටන් ගන්නවා. මේ විදිහට අයිසින් ටික ටික දදා බීට් කරගන්න ඕනේ. මේ විදිහට හදන බටර් හෝ මාගරින් හෝ ෆැට් ස්ප්‍රෙඩ් අයිසින් එකක් අපි භාජනයකට දාලා වහලා තියන්න ඕනේ. ඒ වගේම අපිට මේ වගේ අයිසින් එකක් ගොඩක් කල් තියාගන්න පුළුවන් භාජනයකට දාලා හොඳින් වහලා ශීතකරණයේ යට කොටසේ තිබ්බම. අපිට අවශ්‍ය වෙලාවට එළියට අරගෙන කූල් එක යනකන් තියලා, ඒ කියන්නේ අපේ කාමර උෂ්ණත්වයට ආවම අපිට පුළුවන් කේක් එකක ඩිසයින් වලට යොදා ගන්න. හොඳයි. මේ තියෙන්නේ අයිසින් sugar ග්‍රෑම් 600ක් එකතු කරපු අපේ අයිසින් එක. දැන් මම මේ වෙලාවේදී වැනිලා තේ හැඳි දෙක එකතු කර ගන්නවා. ඔයාලට පුළුවන් වැනිලා නැත්නම් කැමති එසන්ස් එකක් යොදා ගන්න. ඒ වගේම කිරි මේස හැඳි දෙකක් මේකට එකතු කර ගන්නවා. මොකද බටර් අයිසින් එක වගේ රසවත් අයිසින් එකක් අපිට ලබා ගන්න පුළුවන් මේ විදිහට කිරි එකතු කරාම. නැවතත් අපි බීට් කරගන්න ඕනේ අපේ අයිසින් එක. අපිට අයිසින් එක ගොඩක් සුදුවට අවශ්‍ය නම් ඔයාලට පුළුවන් සුදු පාට කලරින් ටිකක් එකතු කරගන්න. දැන් අපි ඊතුරු අයිසින් ග්‍රෑම් 100ක් එකතු කරලා බීට් කරගන්න ඕනේ. දැන් ඔයාලට පේනවා මේක අයිස්ක්‍රීම් එකක් වගේ ක්‍රීමි අයිසින් එකක්. මේ තමයි හරි පදම. හැන්දකින් උස්සනකොට උලක් ආකාරයට හිටින පදම තමයි නිවැරදි පදම. අයිසින් එක හැන්දෙන් උස්සනකොට උලක් ආකාරයට නොසිට අයිසින් එක වැටෙන ගතියක් තියෙනවා නම් ඒ කියන්නේ අපේ අයිසින් sugar මදි. එතකොට අපි අයිසින් sugar ටිකක් එකතු කරගන්නවා වගේම ඔයාලට තේරෙනවා නම් අයිසින් sugar වැඩි වගේ කියලා කිරි ස්වල්පයක් එකතු කරගන්න පුළුවන්. දැන් ඔයාලට පුළුවන් බටර් එකකින් වගේම ෆැට් ස්ප්‍රෙඩ් එකකින් රසවත්ව නිවැරදි අයිසින් එකක් හදාගන්න ගෙදරදීම. එහෙම හදලා කේක් එකක් කප් කේක් ඩිසයින් කරගන්න දැන් ඔයාලට පුළුවන්. ඒ වගේම ඔයාලට මේ වගේ අයිසින් එකකින් පුළුවන් කේක් එකක් කවර් කරන අයිසින් එකක් හදාගන්න. ඒ කියන්නේ අපි අයිසින් බාගේ දාලා හදපු වෙලාවේ තිබ්බ අයිසින් පදම ඔයාලට පුළුවන් මේ වගේ ඝන තත්ත්වයේ තියෙන අයිසින් එකකිනුත් හදාගන්න. අපි හිතමුකෝ ඔයාලා දැන් ඩෙකොරේෂන් වලට හදපු අයිසින් ටිකක් ඉතුරුයි. ඔයාලට අවශ්‍ය කේක් එකක් සෑන්ඩ්විච් කර ගැනීමට හෝ කේක් එකක් කවර් කරගන්න. ඒ වෙලාවට ඔයාලට කරන්න තියෙන්නේ මේ අයිසින් එකට කිරි ස්වල්පයක් එකතු කරලා හොඳින් නැවත කලවම් කරගෙන අපේ අර කලින් අයිසින් sugar බාගේ දාලා හදපු පදමට හදාගන්න එක. එතකොට ඔයාලට පුළුවන් කේක් එකක් කවර් කරන අයිසින් එකක් හදාගන්න. මම මේ කියන්නේ කේක් එකේ පළවෙනි වටේ කවර් කරන අවස්ථාව. ඔයාලට සාමාන්‍යයෙන් ග්‍රෑම් 700ම දාපු අයිසින් එකෙන් කේක් එකක් කවර් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා නම් එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් ගොඩක් අයට තියෙන ගැටලුවක් තමයි කේක් එකක් ආවරණය කරනකොට කේක් කුඩු අයිසින් එකත් එක්ක එකතු වෙන එක. ඒ තත්ත්වය වළක්වන්න තමයි අපි දියාරු
අයිසින් එකක් හදාගන්නේ. ඒ නිසා එහෙම අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මේ වගේ ඝන තත්ත්වයේ තියෙන අයිසින් එකක් දී අයිසින් එකක් හදාගන්න විදිහ තමයි මම මේ කිව්වේ. ඉතින් දැන් ඔයාලට පැහැදිලි ඇති කියලා හිතනවා මේ විදිහට නිවැරදිව පැඩ් ස්ප්‍රෙඩ් එකකින් කොහොමද අයිසින් එකක් නිවැරදිව හදාගන්නේ කියලා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකටත් කැමති නම් ලයික් කරලා ෂෙයා කරන්න ඔයාලගේ යාළුවෝ අතරෙත්. ඒ වගේම ඔයාලගේ වටිනා අදහස් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඔයාලා තාම සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න Fine and Tasty YouTube channel එකත් එක්ක. ඒ ළඟම තියෙන bell icon එක ක්ලික් කළාම ඔයාලට පුළුවන් Fine and Tasty අප්ලෝඩ් කරන නවතම වීඩියෝ එසනින්ම බලා ගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් Fine and Tasty Facebook පිටුව හරහා Facebook group එක හරහා අපිත් එක්ක එකතු වෙන්න. Facebook පිටුවේ Facebook group එකෙන් ගොඩක් අය මාත් එක්ක කතා කරනවා, ෆොටෝස් එවනවා, ගොඩක් දේවල් බෙදා ගන්නවා අපි Facebook පිටුව හරහා. ඔයාලට පුළුවන් මේ සියලු දේ හරහා Fine and Tasty එක්ක සම්බන්ධ වෙලා ඔයාලගේ තියෙන ගැටලු, ඔයාලගේ ලස්සන කේක් අපිත් එක්ක බෙදා ගන්න. ඉතින් මම ආයෙත් දවසක තවත් අලුත් දෙයක් අරගෙන එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.